ලංකාවේ තියෙන ලස්සනම ස්ටේෂන් එක මොකක්ද කියලා දන්නවද යාළුවනේ? ඒ තමයි මුහුදු මට්ටමේ ඉඳන් මීටර් 1615ක් උසින් පිහිටි ඉදල්ගස්හින්න දුම්රිය ස්ථානය. මේක පිහිටලා තියෙන්නේ කඳු වැටියක තියෙන හරිම පටු බිම් තීරුවක. මේක කොච්චර පටුද කියනවනම් ස්ටේෂන් එකේ වහලට වැටෙන වහිවතුර එක පැත්තකින් මහවැලි ගඟටත් අනිත් පැත්තෙන් වලවේ ගඟටත් ගලාගෙන යනවා. පැහැදිලි අහසක් තියෙන දවසට මෙතන ඉඳන් බැලුවම දකුණු මුහුදේ තියෙන දෙවුන්දර තුඩුවේ ප්‍රදීපාගාරය පවා පේනවා කියලා තමයි ගැමියෝ කියන්නේ. ඒ විතරක් නෙවෙයි, ඔහිය සහ ඉදල්ගස්හින්න අතර තමයි වැඩිම බිංගෙවල් ගණනක්. ඒ කියන්නේ බිංගෙවල් 14ක් පිහිටලා තියෙන්නේ. විනාඩියෙන් විනාඩියට මීදුමෙන් වැසී යන ආයෙත් ඉර එළිය වැටෙන මේ මායාවී පරිසරය විඳගන්න දවසක ඔබත් යන්න. මේ වගේ සුන්දර තැන් ගැන දැනගන්න උරුමයේ රහස ෆලෝ කරන්න.